นะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะอาทิตย์เจ้ามหาสังฆรัตน์นี้นับถือไรศรัทธาบุญสัมปันน์ปิณฑิตนี้ปิณฑิตีนี้ปิณฑิตดารุการีนี้อาดาภบาลาปรตุวันนี้ปาริเตสังอปปาเดดัมเมตุลาดังกุปัสสะปัจจะวิเดนาคีเนเอดัมมะคานดีหิวิเดนาคีเนปาริเตสิลบันเดวิจัยกรันไตนี่จะเป็นดีอายุยาสังขารวิญญาณนามรูปสลายตนะอิสตาร์สกีเนมีข่าวน่าติดบันเดมีปีนตุนเตอาสันเตเลบินเตติยิ่งใช้บาลาปรตีนี่อันเดมีปฏิเตห์ห้องป่าเดจักรเรหีเวเดนาอันนี้นั่นหลินนับปุ่ยเอปาเดย์เขวันดูเดียดเดยิ่งเป็นนี่เขวันดูอาดาห์ซาดเด็กยิ่งข่าวนี่คนยิ่งเทียรุมาลกันทบาลันเตอร์มีโลกสัตว์เอกสัตว์ระกำเนี่ยเฉลี่ยเฉลี่ยมีดีเอออัตเดวะจะปัตเตนก็เตอัตเดวินอัตเดวมารุยยานมีกำลังขัดเดินวะนิลมีสัตว์ระกำลังคีเนเนวันเตนะขัดเดินเนี่ยปฏิเตห์สังปาดิจักรเวทามัยอาทิยาดินีปีนี้ก็วิจารณ์กันละเทือนกันเดินนี่ปฏิเตห์สังปาดิมหาสากรยักษ์วายศิลปินีตาปิรัตเดินดินนะบุตรพิยานันหันสีเดชนาคันวะอันนี้สมหาสากรยักษ์นี่ปฏิเตห์สังปาดิปีนี้ก็ต้องเทือนมาลกัตตานังนี่ดารมาจญานีมหาวิทยานิยมนะพาลเวลาธรรมะบูดีลาบากันนี่เนี่ยเหตุยาวที่เนาะเพราะฉะนั้นเมื่อที่เราพิจารณาถึงตัวเนี่ยอาทิยมสัตว์เอกนี่สัตว์อะไรกำลังยานาวิลาวิดีสรีสารากินยานาคุตเตยามที่จักรานุสารีกินเหตุยเนี่ยเวทีลาเหตุกุตเตยนายมีบันทึกบาวะกำลังสักการะเองอันนี้เรื่องวิญญาณคุโลเป็นนั่นมีดามจักรีตามัยอาทิยาดินีเอฟินิโกวิจารการันแต่เมื่อวิจารณาที่นั่นพอดีพัสดุปัจจัยวิจารณ์ที่นั่นที่นั่นสุดท้ายเอตนะคิวเนี่ยสมัติอิสตาร์สปัตติมวิจารณ์วิหิณาดาสัยนั่นคือขีดยาดาสิงอันนี้เป็นรูปการ์ตูนวังกามักเนี่ยเขียนบันทึกอิสตาร์สยัดเขียนบันทึกวิจารณ์วัดเนี่ยคิวเนี่ยนี่คือในตอนที่อภิดาคินโตเนี่ยวิบังกับตะการนี้อภิดาลมกันเตียกอันนี้วิบังกับตะการนี้เป็นนาทีเบนว่าปฏิจจสมุปปาเดวิบังเลยกินกุศลอันนี้กระสิ่งนี้ปฏิจจสมุปปาทีที่ลูกบ้านเดิมมีกระสิ่งที่หาสละที่นายตาเป็นเหตุนี้ว่าเอตุลิงอภิเดนวัตตุลานังอภิติตามัตถาสิงดัลมานคูโลเทือนกันตะพลวังนี่ผาดาตเทือนมาเลยนะอีตานคูโลเอดัลมาบูดีลาบาเกนี่มีเหตุยาวอีเด็กจะเดินว่าอีชาเทือนกันโตเนนี่อิสปาร์เซกีเนก็คงมันเป็นนันนี่ทัตตะกัตมาสลายตระปัจจัยพัสเซกีละนี่ที่นี่อิสปาร์เซกีเนกี่เอวินว่าจักกุสัมปัสโสโสตสัมปัสโสฆานสัมปัสโสจีหาสัมปัสโสกายสัมปัสโสมโนสัมปัสโสอายังอุตติสลายตนะปัจจัยปัสโสกิลามิตนะอิสปาร์สีกันเลยคืออยู่เอนะคุณมันจะไปเดินกันตัวนี้เวทนาวัตปัตติวินนี้มีอิสปาร์สีนังเขบันดีอิสปาร์สีอัดเดสังสปาร์สีไอปัตติวินหายาการีกับวิกรหัตละทีนะเอสังสปาร์สีกินวัตเนี่ยอิสปาร์สีไอสังสปาร์สีอัตละทีนะเวลาที่เทือรุ่มมาแล้วกันโตเนี่ยเอ็มเทือรุ่มมาแล้วกินเนี่ยเทวาเกี่ยมาดูดักินโตเนี่ยพัสดุปัจจัยวิจารณ์ที่เราเป็นนับแต่เนี่ยวิจารณ์ก็สมมติวิจารณ์กันนี่คือละแต่ที่ดักินโตเนี่ยตัดเถอะขัตโม่พัสดุปัจจัยวิจารณ์จักกุสัมปัสสจาวิจารณ์โสตสัมปัสสจาวิจารณ์ฌานสัมปัสสจาวิจารณ์วิหาสัมปัสสจาวิจารณ์กายสัมปัสสจาวิจารณ์มโนสัมปัสสจาวิจารณ์อายังวิจติพัสสะปัจจะวิเดนะเดี๋ยวมิตินดิสินลาตีนะมีวิเดนะบุนิคามวิเดนะบักนิมิวิเศษยัตตีนะมันก็เดี๋ยวปินนันนี่วิเดนะบ้าแต่กันนิมิดีเอกินนี่ก็เตะสักสินาคาเรียจักกุสัมปัสสจาวิเดนะนิคามวิเดนะบักนิมิสังสปาร์สิงหัตถ์กันเนี่ยวิเดนะบุอุปราชมีสังปัสสจาวิเดนะที่นวัตินิดีอภิยัตเทือนมารันทีนเวทนาที่นวัตเนียตเฮียอภิเตวะเทหิลาที่นารเทียตนี่ปฏิจจสมุปปาทีเป็นนบีเวทนาที่นที่นารเทียตสามานันเหงดักที่นักกรรมที่นับเทือนมารันโตเนคาร์นี่เอตระโกมดาที่คาร์นี่วัตหากันนี่เทือนมารันนี่สังสปาร์สีกินิกาปิเสลาเทือนมารกัตตาอิสปาร์สกินิกีวินัสัยสังสปาร์สกินิกีวินัสัย
අවිද්‍යාව මුල් කරගෙන තෘෂ්ණාව මුල් කරගෙන මේ මුලාසහගත මානසිකත්වයේ තුලින් වැරදි ආකල්පයකින් ලෝකය පිළිබඳව දැකලා නිත්‍ය සැප ආත්ම කියන මේ දෘෂ්ටියෙන් ලෝකය පිළිබඳව බැඳිලා ඇති කරගන්නා වූ දෘෂ්ටියකින් යම්කිසි ස්පර්ශයක් කරනවාද? පහට රූප පේනකොට රූපයක් වශයෙන් නෙවෙයි මනවඩන රූපයක් හරි වටිනා රූපයක් මෙබඳු ස්වභාවයක එකක් මේක මට අයිති එකක් එහෙනම් මගේ පිරිසට අයිති එකක් මේ ආදී වශයෙන් මේ අදහස් වලින් අරගෙන ඉහි ඇලීමක් බැඳීමක් ඇති කරගන්නවා. අන්නේ රූප අරමුණක් එහි ශබ්ද අරමුණක් එහි ගන්ධ අරමුණක් රස අරමුණක් ස්පර්ශ අරමුණක් ධර්ම අරමුණක් එහි මමත්වයෙන් බැඳිලා මමයේ මගේ කියන දෘෂ්ටියට පත් වෙලා මේ ආකාරයෙන් අපි මේ අසුර කරන්න ගත්තනම් ඒක දැක්කා විතරක් නෙමෙයි ඒ පිළිබඳව තවත් විශේෂත්වයක් ඇතුවයි දකින්නේ. ඒක මගේ දෙයක්. එහෙනම් ඒ මම මාසතු දෙයක්. මේ ආදී වශයෙන් අපි බැඳීමකින් දකිනවා. චන්ද රාගය කියලා මේකට කියනවා. චන්ද රාගයෙන් බැඳිලා. මෙන්න මේ චන්ද රාගයෙන් බැඳිලා මෙබඳු ආකාර වන්නා වූ ස්පර්ශයක් ලැබුවාම එයින් ලැබෙන වින්දනයක් ඇත්නම් ඒකත් සීමාව ඉක්මාවිය විශේෂ වින්දනයක් බවට පත් වෙනවා. දැන් අපි උදාහරණයක් අරන් බලමු. රුපියල් 1000 නෝට්ටුවක් කෙනෙක් ළඟ තියෙනවා. අපිට ඒ නෝට්ටුවක් තියෙනවා. ඒක අපේ නෙමෙයි කියලා අපි දන්නවනම් අපි එහෙම අදහසක් අරන්ලා ඉන්නේ. ඒක සද්වත් කුලෙකියත් අපි දෙකේ ඉතර ප්‍රශ්නයක් නැහැ. කවුරු හරි ඉරලා දැම්මත් ඉතර ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒ නෝට්ටුව මම කියන දේ මගේ කියන දේ පිළිබඳව එහෙම එතන සම්බන්ධ වුණා නම් ඒකට විශේෂ සැලකිල්ලක් දක්වනවා ඒ නෝට්ටුව දැක්කහම. කිවතේ නැන්නම් එහෙම විදිහට අපි කලබල වෙනවා. කොහේ එක කොහෙද කවුද ගත්තේ? අපි ඒක විශ්ිෂ්ට භාවිතපත් වෙනවා. ඒ වගේම ඒක දැක්කට පස්සේ මේකේ මට මේ වැඩ කරගන්න පුළුවන් කියලා අදහසක් එනවා. මේ සිලිමුදලකින් අපි ඒ ගාන කිව්වට ඒ වගේ වටිනාකම් තියෙන මොනවා හෝ දේවල් මම මගේ කියන දෙයක් තියෙනවනම් ඒවා දකින්නකොට දැකීමේ සීමාව ඉක්මවා ගිහිල්ලා තව තවත් එහි ඇලුම් කරන දෙයක් හෝ ඒට විරුද්ධ දෙයක් වෙනකොට ගැටෙන ස්වභාවයක් හෝ ඇති වෙනවා. ඒවා දෙකෙන්ම සිද්ධ වෙන්නේ මොකද්ද? සිතේ දූෂිතතාවයක් ඇති වෙන එක, ඇලීමක් ගැටීමක් හටගන්නේ. එහෙම නැත්නම් මං අද මෙවැනි කෙනෙක් මෙච්චර මුදලක් තියෙන කෙනෙක් මෙච්චර වත්කමක් තියෙන කියලා හිතන් මානසිකත්වයක් ඇතිකරන්නේ. ඒ අරමුණේ වස්තුව මම මගේ කියන ගොඩේ තියනවා නම් ගැටුම. එහෙම ඇති වෙන මොකද මෝහය? නැත්නම් මුලාව. ඇලීම ගැටීම මුලාව කියන මෙන්න මේ තුනට අද දමන්න හේතු වෙනවා. ඒ වගේම ඒ තුල පවත්වාගෙන ඉන්න මගේ කියන ගොඩේ තියාගන්න ඕනේ. මම එතන ඉන්න ඕනේ කියන මේ අදහස නිසා ඒ පස්සපස හඹා යන මානසිකත්වයක් ඇති වෙනවා. මෙන්න මේ නිසා ඇති වෙනා වින්දනේ ඒ පිළිබඳ දැනෙන ස්වභාවයේ එතකොට අපිට ඇති වෙන්නේ ප්‍රියමනාප ආකාරයෙන්. එහෙම නැත්නම් අප්‍රියමනාපයක් වෙනවා ඒක විරුද්ධ දෙයක් වෙනකොට. නිසා කියනවා මේ වේදනාව කියනකොට චක්කු සම්පස්සජා වේදනා, සෝත සම්පස්සජා වේදනා ආදී වශයෙන් ඇහැට පේනදී, කනට ඇහෙනදී, නාසයට දැනෙනදී, දිවට දැනෙනදී, කයට දැනෙනදී, මනසට දැනෙනදී. මේවා මේ පිළිබඳව මම වගේ කියන අදහසින් අතුරු කරන්න ගියහම අන්නේ ඇතිවෙන වේදනාව සම්පස්සජා වේදනාවක් වෙනවා. ඒ සම්පස්සජා වේදනාව සමහර වෙලාවට සැප වේදනාවක්. එහෙනම් මේ වේදනාව කියන කොට තවත් ආකාරයකින් පෙන්නනවා සැප වේදනා, දුක් වේදනා, මධ්‍යස්ථ වේදනා කියලා. එතන මෙතෙන්දී ඇතිවෙන වේදනාව කියන එකේදී අපි දකින්න ඕන එකක් තියෙනවා. සංස්පර්ශයෙන් හටගන්න වේදනාවයි කවුරු හරි ගැහුවොත් එහෙම ඇතිවෙන වේදනාවයි දෙකක්. මිලියක් හැදිලා, ඔළුවේ කැක්කුමක් හැදිලා, පිටේ අමාරුවක් හැදිලා, කඩේ අමාරුවක් හැදිලා ඇතිවෙන කැක්කුමක් වේදනාවක් තියෙනවා. ඒක ඔය කියන සම්පස්සජා වේදනාව නෙමෙයි. මේ කියන වේදනාව කියන කොටස නිරෝධ කරන්න පුළුවන් දෙයක්. නැත්නම් උදාන වෙන තත්ත්වයට පත් කරන්න පුළුවන් දෙයක්. ලෝතර බුදු පියාණන් වහන්සේ, මහරහතන් වහන්සේලා වේදනාව නිරෝධ කළා කියලා පෙන්නනවා. සස්ස නිරෝධා වේදනාව නිරෝධෝ. එහෙනම් මේ නිරෝධ කරන්න පුළුවන් වේදනාවක් නම් අර කියන ඔළුවේ කැක්කුම බඩේ අමාරු එහෙම නැත්නම් ඇඟේ තිය ඇඟේපතේ රුධාව මේ වගේ දේවල් ලෝතර බුදු පියාණන් වහන්සේලා තිරියලා තියෙන බව ඔප්පිනවා. අපේ ත්‍රිත්වයක ගත සාක්ෂි වලින් ධර්ම කරුණු වලින් පේනවා. මහරහතන් වහන්සේලාලා තිබුණ බව ඔප්පිනවා. බුද්ධංග ත්‍රිත්වල විග්‍රහ වෙලා තියෙනවා. ඒ වගේ අවස්ථාවලදී ඒ රහතන් වහන්සේලා පවා තමන්ගේ වේදනාව ගැන කියපු ඇති. බාල්හාමේ දුක්ඛා වේදනා අභික්කමන්තු නොපටික්කමන්තු ආදී වශයෙන් මේ වේදනාව හරි බලවත් වැඩි වෙනවා මිසක් අඩු වෙන බව පේන්නේ නැහැ. මේ ආදි වශයෙන් පින්නතු තැන්. ඉතින් අපිට ඒ නිසා හොඳට පැහැදිලි දෙයක් තියෙනවා. පටිච්චසමුප්පාද චක්‍රයට අනුකූලව අවිද්‍යා සාගතව ගොඩනැගෙන වේදනා නිරෝධ කරපු ඒ මහරහතන් වහන්සේලාට, ලෝතර බුදු පියාණන් වහන්සේට
එවන්දු වේදනා දැනලා තියෙන බව හොඳට පැහැදිලිව පේනවා. ඒතර දුක් වේදනා දැනලා තියෙනවා. සුඛ වේදනා දැනෙනවා. ඒ දැනීම ස්වභාවය එකක්. මෙතේ පෙන්නන සංපස්සජා වේදනා කියන එක එකක්. එහෙනම් උන්වහන්සේලා නිරෝධ කළේ නිකම්ම වේදනාව නෙමෙයි සංපස්සජා වේදනාවයි නිරෝධ කළේ. එහෙනම් අපි තේරුම් අරගන්න ඕනේ සංපස්සජා වේදනාව උදාහරණ සහිතව. කොහොමද මේ සංපස්සජා වේදනාව කිනක ඇති වෙන්නේ? සංස්පර්ශය නිසා ජනිතවන වේදනාවයි සංපස්සජා වේදනාවයි. අවිද්‍යාවෙන් මුත් වෙලා ඇත්ත පේන්නේ නැති නිසා මේ ලෝකේ නිත්‍යයි සැපයි ආත්මයි කියන මේ දෘෂ්ටියට පත් වෙලා හරි වටිනා දෙයක් හරි වැදගත් දෙයක් කියලා හිතාගත්ත ඒ මුලා මානසිකත්වයක ස්වභාවයක් යදහත යථාබෝධය ලැබෙනට යදහත නැති වෙලා යනවා. ඒක අන්නේ මුලා අදහසින් මුත් වෙන පුද්ගලයා යමක් දැක්කහම ඇහැට රූපයක් වශයෙන් දැක්කනම් ඒ තමන් ඇතුළු කරපු මේ රූපයක් නම් ඒ රූපය මනවලන එකක් නම් මාසතු දෙයක් නැත්නම් මම හැඩයි වැඩයි ලස්සනයි නැත්නම් මගේ පිළිස හැඩයි වැඩයි ලස්සනයි මෙහෙමයි කියලා මේ කාකාරයෙන් ප්‍රියමනාපයත් දර්ශනේ දැක්කහම ඇති කරගන්න. දැන් මෙතෙන්දි පේනවා මමයේ මගේ කියන මේ දෘෂ්ටියේ මුත්තව වටිනා දෙයක් කියලා ගත්තාම මානසිකත්වයේ ඒකාන්තයෙන් එහි ඇලෙන ස්වභාවයක් එනවා. ඇලුම් කරනවා. අන්නේ ඇලුම් කරන ස්වභාවයක් ආව නම් මෙන්න මෙතෙන්දි අපිට සිද්ධ වෙන්නේ මොකද්ද? අර තණ්හා උපාදාන කියලා පෙන්නපු ලෝකයට බැඳෙන්නා වූ හැදෙන්නා වූ මානසිකත්වයට වඳුරු වෙන්න. මෙන්න මේ නිසා තමයි සංපස්යෙන් ජනිතවන්නා වූ වේදනාව කියන එක සසල ගමනට හේතු වෙන්නේ. ඇලුනහම මොකද වෙන්නේ? ඒ පසුපස හඹායන්න හිතෙනවා. ඒක අත්හරින්න හිතෙන්නේ නැහැ. එබඳු දේවල් මර තව තවත් වෙනවා කියලා හැඟෙනවා. මේ ආදි වශයෙන් මනවඩන රූප, මනවඩන ශබ්ද, මනවඩන ගන්ධ, මනවඩන රස, මනවඩන ස්පර්ශ මේව අරමුණු කරනකොට ඒ අරමුණු කිරීමේදී එහි ප්‍රිය ස්වභාවයක්, මధుර ස්වභාවයක් තියෙනවා නම් ඒවා තමා විශ්ේහි පවත්වන්න උත්සාහ කරනවා. ඒවා ඇසේ පවත්වා ගත හැකි කියලා එහි හරි ආස්වාද ජනකයි කියලා ඒව අත්හරින්න බෑ. ඒව පසුපස යන්න ඕනේ කියලා හඹායන මානසිකත්වයක් ඇති වෙනවා. මෙන්න මෙවඳු වන්නා වූ වින්දනය නිසා ඇති වෙන මානසිකත්වය නිසා එහි ඇලීමේ බැඳීමට හේතු වෙන නිසා තමයි සසර ගමනට හේතු වෙන්නා වූ මානසිකත්වයේ මුල් කරගෙන අවශ්‍ය පසුතලයක් ගොඩනැගෙන්නේ. අන්නේ ගොඩනැගීමට හේතුකාරකන වේදනාවක් නිසා තමයි ඒ වේදනාවයි මෙතන කිව්වේ සංපස්සජා වේදනාව කියලා. කෑමක් ගන්නකොට රස දැනෙනවා. රස වේදනාවක් දැනෙනවා. ඒක සිතර තිබුණොත් සිතරවට දැනෙනවා. මීරියට තිබුණොත් මීරි ආකාරයෙන් දැනෙනවා. ඒ දැනෙන ස්වභාවය එකක්. ඒකට මමත්වයෙන් ඇලිලා හරි වටිනා දෙයක් මේ තුලම ඉන්න ඕනේ. මේ තුල යලි යලි පවතින්න ඕනේ. මේක හරි කොච්චර වැදගත්ද? කොච්චර රසද? කොච්චර හොඳද? මේ ආදී දෘෂ්ටියකින් ලෝකයේ පැවැත්ම හොඳයි කියලා බැඳෙනකොට තමයි අර කියන සංපස්සජා වේදනාව ඇති වෙන්නේ. නම් අනිත්‍ය නිත්‍යයි සැපයි ආත්මයි කියන මේ දෘෂ්ටියෙන් විතර ස්පර්ශ කළොත් තමයි සංස්කාරස ඇති වෙන්නේ. ඒ සංස්කාරයෙන් ඇතුළු කරනකොට තමයි ඊට අනුකූල වින්දනයක් ඇති වෙලා සංපස්සජා වේදනා කියන තත්ත්වය ඇති වෙන්නේ. එහෙනම් අපි දුරු කරගන්න බලන්න ඕනේ මොකද්ද? අන්නේ සංපස්සජා වේදනා කියන මානසිකත්වය. ඒක දුරු කරගත් ගැනීමේදී අපිට මොකද වෙන්නේ? ඒ වේදනාව නිසා ඇති වෙනා වූ සසර ගමනට හේතු වෙන සම්බන්ධතාවය දුරු වෙලා යනවා. අන්නේ දුරු වුණා නම් සසර ගමන දුරු වෙනවා. ඒ නිසා අපි දකින්න ඕනේ වේදනාව කියන්නේ මොකද්ද? ඒ වේදනාවට හේතුව මොකද්ද? ඒ වේදනා නිරෝධයේ සතර සාන්තද ප්‍රණීතද? ඒකේ මාර්ගය මොකද්ද? මෙන්න මේ කාරණා හතර මේ වේදනා කියන මේ පරිච්ඡේදපාදී වේදනා කියන කොටස පිළිබඳව දැනගෙන හිටියනම් දැනුවත් වෙලා හිටියනම් ඒ තැනැත්තාට ඥාන හතරක් පහළ වෙනවා කියලා පෙන්නනවා. නිවන් දැකීමට හේතුකාරක වෙන ඥාන හතරක්. ඒ තමයි වේදනාව කුමක්ද? වේදනාවට හේතුව කුමක්ද? වේදනා නිරෝධයේ කුමක්ද? වේදනා නිරෝධ මාර්ගයේ කුමක්ද කියන මේ කාරණා හතර. ඉතින් මේකෙන් අපි දැනගත්තා දැන් වේදනා කියන්නේ මොකද්ද? ස්වභාවයෙන් අපිට දැනෙන ඒ ස්වභාවය නෙමෙයි. ඒක කාටවත් දැනන හරියට උන්වහන්සේටත් දැනෙනවා. උන්වහන්සේ සසර ගමනට හේතු වෙන සියලුම කොටස් දුරු කරලා ඉවරයි. නමුත් අර වේදනාව දැනෙනවා. එහෙනම් මොකද අයින් කරලා තියෙන්නේ? ඇලීමෙන් බැඳීමෙන් හරි වටිනවයි කියන දෘෂ්ටියකින් මේ ලෝකෙට ඇවිල්ලා තියෙන අවිද්‍යාව තෘෂ්ණා සහගතව ඇති වුණා වූ යම් කිසි වින්දනයක් ඇද්ද? එවඳු වන්නා වේදනාවයි නිරෝධ කළේ. දැන් නම් සංපස්සජා වේදනාව. එහෙනම් අපි දකින්නම් මේ සංපස්සජා වේදනා කියන එක තමයි මෙතන මේ වේදනා කියලා කියන්නේ. ඒකට හේතුව මොකද්ද කියලා බලපුවහම අපි දකිනවා අවිද්‍යාවෙන් මුත්තව තෘෂ්ණාවෙන් මුත්තව වටිනවයි කියන මානසිකත්වයක් ඇති කරගෙන ඒ තුල හඹා යන මානසිකත්වයක් ඇති කරගත්තාම අන්නේ ඇලීම ඇලීම බැඳෙන ස්වභාවය තමයි මේ වේදනාව යලි යලිත් පවත් ගන්න හේතුව. නැහ ස්පර්ශ කරන්න හිතෙනවා. ඒ ආකාර මමත්වයෙන් ස්පර්ශ කරන්න හිතෙනකොට ඒ නිසාම හට ගන්නවා මමත්වයේ ස්පර්ශයෙන් හට ගන්න වේදනාව. සංපස්සජා වේදනාව. මෙන්න මේ යම් දවසක මමයි කියලා අල්ලන්ඩ මගේ කියලා ගන්ඩ මගේ ආත්මයයි කියලා ගන්ඩ හරයක් මේ ලෝකේ නැහැ නේද කියලා හිතෙනවා කියලා දැක්කට පස්සේ ඇහැට රූප පේනවා. පෙනීමේ ස්පර්ශේ තියෙනවා. සංස්පර්ශේ නැහැ. කනට ශබ්ද ඇහෙනවා. ස්පර්ශේ තියෙනවා.
වටිනවයි කියන හැඟීම නිසා එකතු වෙලා හටගත සංස්පර්ශේ නෑ. ඒ වගේම දිවට රස දැනෙනවා. ඒ නිසා දිව නිසා හටගන්නා සංස්පර්ශයත් එවනම් ඒක නෑ. සසස් ස්පර්ශේ තියෙනවා. ඒ වගේම නාසයේ ගන්ධේ දැනෙනවා. ගන්ධ ස්පර්ශේ තියෙනවා. ඒ සමග බඳුන සංස්පර්ශයයි නැති වෙන්නේ. සංස්පර්ශ කියන කොටස නැති වෙනවා. ඒ වගේම කයට පොට්ටබ්බයක් නැත්නම් ඇසුරු කරනකොට තියෙනවා පහසක් දැනෙනවා. හැබැයි දැනනට ඒ පිළිබඳව වටිනවා හරි හොඳයි වැදගත් කියලා එහි ඇදෙන බැඳෙන සංස්පර්ශයක් ඇති වෙන්නේ නැති නිසා සංස්පර්ශයෙන් ජනිත වෙන වේදනාවක් මානසිකත්වයක් ගොඩ නැගෙන්නේ නැහැ. මෙන්න මේ නිසා අපි දැනගන්නවා හටගන්නේ කොහොමද? සංස්පර්ශය මොකද්ද? සංස්පර්ශයට හේතුව මොකද්ද? අන්නේ හේතු නිරෝධ කළොත් මේ සංස්පර්ශය නිරෝධ වෙනවා කියලා දකිනවා. මොනවාද හේතු නිරෝධ කළ යුත්තේ? වටිනවයි කියන හැඟීමෙන් ගත්තේ අනිත්‍ය දෙයක්, දුක්ඛ දෙයක්, අනාත්ම දෙයක්. කැමති හේ පවත්තන්න පුළුවන් දෙයක්ත් නෙවෙයි. ඒ නිසා මොකද වෙන්නේ? ඒ ආස්වාද මාත්‍රේ විඳින්න ගියොත්, ඒ වේදනාවට පත් වෙන්න ගියොත්, ඒක හොඳයි කියලා ගන්න ගියොත්, බදන්න ගියොත්, ඒක ලබා ගැනීමට අවශ්‍ය කරන පසුතලයක් තියෙනවා. අන්නේ මුළු පසුතලයේම උත්සාහයෙන්, විහිසින්, වීර්යෙන් කරන්න ඕන, පෝෂණය කරන්න ඕන. අපි කොච්චර කැමැතියි පවත්වන්න ලැබුවා, කැමැතියි පවතින්නේ නැති මේක ආකාර විපරිණාමයට පත් වෙලා වෙනස් වෙලා යන මෙන්න මෙබඳු දෙයක් ඇසුරෙන් තමයි අපිට ගන්න වෙන්නේ. අර අපි ඉස්සෙල්ලා කිව්වේ වේදනාව කියන අවස්ථාව, වේදනා භුක්තිය. එහෙනම් මේ වේදනා භුක්තිය ලබා ගැනීමට ඕන කෙනෙක් ඕනෑ වුණොත් ඒකට ලබා ගැනීමට අවශ්‍ය කරන දහසක් කම්කටොළු වැද්දේ අවශ්‍ය පරිසරය වුණාගා ගන්න ඕනේ. අවශ්‍ය රසකන ජීවනාශයේ ශරීරයේ මන සකස් කරගන්න, පෝෂණය කරගන්න ඕනේ. Taman කැමසේ පවත්තන්න කොච්චර උත්සාහ කළත් එසේ පවත්තන්න පුළුවන් හැකියාවක් නැති දෙයක් එසේ පවත්තන්න හැදුවොත් බැරි දෙයකට කරන්නා වූ මුලාසාගත උත්සාහයක් පමණක් වෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? ඒක තේරුම් ගත්තේ නැත්නම් අපි සිද්ධ වෙනවා අනේ කොහොම හරි මම මේ තියෙ රැකගන්න ඕනේ, කොහොම හරි මා විශ්ේ පවත්තන්න ඕනේ, මම කියලා මගේ කියන ගොඩේ තියාගන්න ඕනේ, බාධකයක් හතරයක් එයාට වෙන්න දෙන්න මම ඉඩ දෙන්නේ නැහැ. මේ ආදී විශාල මානසිකත්වයක විස්තිත භාවයක් සහිත ඒවා හැට ගැනීමට, පෝෂණය කිරීමට කෙලවරක් නැති දුක් විඳිනවා. ඒ දුක සියල්ලම වැහෙනවා අර වේදනා ආස්වාදී. ඒ වේදනාවේ ආස්වාදයේ වැදගත් කියලා ගත්තාම තමයි ඒක ආස්වාදාත්මකව මනසට නැගීෙන්නේ. අසාර දෙයක් කියලා වැටෙන්නේ වැටෙන්නේ මොකද වෙන්නේ? ඒ බඳු දෙයක ගන්න ආස්වාදයක් නැහැ. කුන්ති ළමයා කුන්ති කාලේ සෙල්ලම් බත් වෙනවා කියලා වැලි ටිකක් පොල් කට්ටකට අරගෙන, පස් ටිකක් පොල් කට්ට අරගෙන ඒක ගහලා කොම්පිට වෙනවා කියලා බොහොම ආස්වාදයක් විඳිනවා. නමුත් මේ බඳු අවස්ථාවක ආස්වාදයෙන් ඉඳට අපි වැඩිහිටියට පත් වෙනකොට අපි දකිනවා හරයක් නැති දෙයක් මේක කරන්නේ. ඒ හරයක් නැහැ කියන අදහසක් සමග අපිට එහි ආස්වාදයක් විඳින්න මානසිකත්වයක් නැති වෙනවා හැටි අපිට හොඳට පැහැදිලිව තියෙනවා. මෙන්න මේ වගේ අනිත්‍ය හැටියට, දුක්ඛ හැටියට, අනාත්ම හැටියට මේ වේදනාව පිළිබඳ දැක්කනම් ක්‍රමක්‍රමයෙන් වේදනාව පිළිබඳ ප්‍රියමනාපයේ හිතෙන් බැහැර වෙලා යනවා කියන ධර්මතාවය. අන්න බැහැර වෙලා ගියා නම් මොකද වෙන්නේ? එදෙක් කල මේ තත්ත්වෙ ගොඩනගා ගැනීමට අපි විසින් කරපු උත්සාහයේ, වීර්යයේ වැඩක් නැති වෙහසක් නේද? හරයක් නැති වෙහසක් නේද මේ විඳ කියලා දකිනකොට මේ මුල් කරින් දුක්ඛාට සත්‍ය වැටහෙනවා. මෙන්න මේක එතකොට අපි දකිනවා. එහෙනම් දුකට මුල වුණා මේ වේදනාව ප්‍රියයි මනාපයි කියලා අදගන්න එක, අල්ලගන්න යන එක මුලාවින් යථාබෝධයෙන් දකිනකොට ඒක හරයක් නැහැ කියලා ඒකට හේතුවක් තල දැම්මනම් මේ වේදනාව ගොඩනැගෙන්නේ හේතු නැති වෙලා යන බව දැනගන්නවා. ඒ සඳහා නිදහස් වුණාම කොච්චර සාන්තද ප්‍රණීත නිවන කියන්නේ ඒ තත්ත්වේ නේද කියලා දැනගන්නවා. ඒකට මාර්ගය නම් මෙහි යථාර්ථයේ මෙහි දැකලා ලෝකේ වේදනාව මුල් කරගත්ත සියලු දේක ආදීනවත් ඒකෙන් වෙන්වීම ලබන්නා වූ නිවනේ ආනිසංසයන් නිතර සිහි කිරීමයි ඒකයි ආරේ මාර්ගය කියලා දැනගන්නවා. මෙන්න මේ හතර ආකාරයේ දැනගත්තා නම් වේදනාව පිළිබඳ ඥාන හතරක් පහළ වෙලා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න හේතු වෙනවා. ඒ නිසා මේ තුලින් තේරුම් අරගන්න ඕනේ ඒ උත්තරීතර ධර්මතාවයේ මෙසේ තේරුම් අරගෙන මේ වේදනාව කියන තැන පරිත්‍යාගෝපාදී පින්නපු අවිද්‍යාපත්යෙන් හටගන්න වේදනාව මේ ආකාරයෙන් තේරුම් අරගෙන යථාබෝධය ලබා ගත්තා නම් එතෙන්දි සිද්ධ වෙන්නේ කුමක්ද? චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන නිවන් අවබෝධ කිරීමයි. ඒ නිසා මෙසේ තේරුම් අරගෙන මේ පරිත්‍යාගෝපාද ධර්මයේ තුලින් උතුම්ලන් සාක්ෂාත් කරගන්න අදිස්ථාන කරගන්න සෑම දිනකට යාපතක් වේවා. සුත්තාවතා චම්හිහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු, සබ්බේ භූතා අනුමෝදන්තු, සබ්බේ සත්තා අනුමෝදන්තු, සබ්බ සම්පත්ති සිද්ධියා, ඉදම්මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු, සබ්බ දුක්ඛා පමුච්ඡතු.